මේ වගේ එකක් බලන එක කොච්චර අමාරුද කියලා. මං හිතන් හිටියේ මරණයට මුහුණ දෙනකොට මට අමුතු හැඟීමක් එයි කියලා. ඒත් ඔයා කිව්වා වගේ මං ඉක්මනට පරාද වෙන කෙනෙක්ින්ද වෙන්නේ නැති. දුකයි සතුටයි දෙකම දැනෙනවා. මොනවා වුණත් ඔයා මම මැරුණෙක් ගැන හිතා අඬන්න ලෑස්ති වෙන්න එපා. ඔයා මැරුණාම මං ඇඬුවෙත් නෑ කවදාවත්. ටිකක් වැඩිපුර බිව්වා විතරයි. මොරුකාරයා. අවුරුදු ගානක් මං වාට වාතයක් වෙලා හිටියා. හැබැයි මං සොරි කියන්නේ නෑ. මොකද ඔයා මට මහා වදයක්. කෑමක් බෙදාගන්න ගියත් ඔයා මට හැමදාම ලොකුම කෑල්ල දුන්නා. තම්බපු බිත්තර කන්න ඔයා කොච්චර පෙරේත වුණත් හැමදාම ඔයාගේ බිත්තරේ මට දුන්නා. එච්චරට මට ආදරය කරපු ඔයා කෙල්ලෙක් නිසා මාව අතහැරියාම මට ගොඩක් කේන්ති ගියා. මං ආයේ ඉපදුනත් ඉපදෙන්නේ තඩි ඉස්සෙක් වෙලා. ඒ නිසා ඔයා හිස්සු කද්දි පරිස්සම් වෙන්න හොඳද? මම ප්‍රාර්ථනා කරනවා ඔයා ආයේ ඉපදෙන්න කියලා. හැබැයි ඔයා ඉපදෙන්න ඕන කැතම කැත මූණකුත් එක්ක. ඒ වගේම අවස්ථාවක් හම්බ වෙන්න ඕන. අපි දෙන්න අය හම්බ වෙන්න ඕන. මම ඔයාට ආදරෙයි අයියේ.